ක්‍රියාකාරකම ශ්වසනයේදී ඔක්සිජන් වායුව අවශෝෂණය කරන බව පෙන්වීම. ඒ සඳහා ඇටවුම් දෙකක් හදලා තියෙනවා. මේ තියෙනවා කේතු ෆ්ලාස්කු දෙකක්. මෙතන බීකර දෙකක් තියෙනවා. මෙතන U හැඩ නල දෙකක් තියෙනවා. මෙතනින් එළියට මෙතනින් නලයක් දාලා තියෙනවා මේ පීඩන සමාන කර ගැනීම සඳහා. මෙතන තියෙනවා පැලවෙන බීජ, ප්‍රරෝහණය වන බීජ මුං ඇට. මේ මුං ඇට ප්‍රරෝහණය වන ඒවා ඔක්සිජන් වායුව අරගෙන ඊට සමාන පරිමාවක් කාබන් ඩයොක්සයිඩ් වායුව පිට කරනවා. ඔක්සිජන් වායුව උරාගෙන ඊට සමාන පරිමාවක් කාබන් ඩයොක්සයිඩ් වායුව පිට කරනවා. ඒ පිට කරන කාබන් ඩයොක්සයිඩ් වායුව මෙතන තියෙන මේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් මගින් කාබන් ඩයොක්සයිඩ් වායුව උරා ගන්නවා, අවශෝෂණය කරනවා. කාබන් ඩයොක්සයිඩ් වායුව අවශෝෂණය කරපුවාම මේ වාතයේ, මේකේ ඇතුලේ තියෙන වාතයේ අඩුවක් තියෙනවා. මේ අඩුව පුරවන්න මේ U හැඩ නලයෙන් වාතය ලබා ගන්නවා. අපි මෙතනදී ප්‍රධාන උපකල්පනයක් කරනවා මේ අවශෝෂණය කරන ඔක්සිජන් ප්‍රමාණයට සමානයි මේ පිට කරන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය. ඒ අඩුවන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයට සමාන වාත පරිමාවක් මෙතනට එනකොට මේකේ ඇතුලේ හිස් වෙනවා. මේ ඇතුලේ හිස් වෙන ප්‍රමාණයට සමාන මේ පොඩ්ඩක් උඩට ගිහිල්ලා තියෙන්නේ. දැන් මේ පොඩි ප්‍රමාණයක් මෙතනින් උඩට ගිහිල්ලා තියෙන්නේ. මේ පාට කරපු ජලය ඉහළට යනවා. මේ පාට කරපු ජලය, වර්ණ ගැන්වූ ජලය ඉහළට යනවා. වර්ණ ගැන්වූ ජලය ඉහළට යන පරිමාව සමාන වෙනවා මේ උරාගත් නැත්තම් මේ පිටකල කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයට. පිටකල කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය සමාන වෙනවා උරා ගන්නා ඔක්සිජන් ප්‍රමාණයට. ඒක නිසා අපි මෙතනින් නිගමනයක් කරනවා කාබන් ඩයොක්සයිඩ් වායුවයි ඔක්සිජන් වායුවයි සමාන පරිමා තියෙන්නේ. ඊළඟට අපි මෙතන තව ප්‍රධාන දෙයක් අපි මෙතන සාකච්ඡා කරනවා. ශ්වසනය කරනවා. ශ්වසනයේදී ඔක්සිජන් වායුව වැය වන බව. මේ තියෙන්නේ මේකත් එක්ක අපි සංසන්දනය කරන පාලක පරීක්ෂණය. මේකේ මෙතන කාබන් ඩයොක්සයිඩ් උරා ගන්න පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් නෑ. මේකෙත් උරා ගන්නවා ඔක්සිජන් ප්‍රමාණයක්, උරා ගන්න ඔක්සිජන් ප්‍රමාණයට සමාන කාබන් ඩයොක්සයිඩ් වායුවක් පිට වෙනවා. ඒක නිසා නලය හිස් වෙන්නේ නෑ. හිස් වෙන්නේ නැති නිසා මේ යූ හැඩ නලයෙන් වාතය ඇතුළු වෙන්නේ නෑ. වාතය ඇතුළු වෙන්නේ නෑ. මේකේ වාතය එහෙම්මම තියෙනවා. මේක තිබුණු වාතය ටික එහෙම්මම තියෙනවා, හිස් වෙන්නේ නෑ. ඒක නිසා මේ මෙතන පාට කරපු ජලය ඉහළට යන්නේ නෑ. ඒකෙන් අපි මේ පරීක්ෂණයෙන් අපි නිගමනයකට එනවා. මේ මුං ඇට නැත්තම් මේ බීජ, පැලවෙන බීජ ශ්වසනයේදී ඔක්සිජන් වායුව උරා ගන්නා බව.